එක්සෑම් එකක් ලං වෙනකොට ඔයා බය වෙලා ස්ට්‍රෙස් වෙලා ඔයාට වැඩ ටික කරගන්න බැරුව යනවද? ඉතින් එහෙනම් ඔන්න ඔයාට තමයි මේ වීඩියෝ එක. එක්සෑම් එක ගැන ඔයාගේ හිතේ තියෙන බය නැති කරගන්න ඔයා මාසෙකට කලින් මොකද කරන්න ඕනි කියන එක ඔබකින් එක්සෑම් එකට සතියකට කලින් මොකද කරන්න ඕනි කියන එක මම මේ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට පැහැදිලි කරනවා. ඇත්තටම අපි ඇයි එක්සෑම්ස් වලට බය? අපිට මොනවා හරි කොලයක් දීලා ඕකේ මොනවා හරි ලියන්න කිව්වොත් අපි බය වෙන්නේ නැහැ. ඒ වගේම තමයි අපිට ගිහිල්ලා පන්තියක ඉඳගෙන ඉන්න කිව්වොත් ඒත් අපි බය වෙන්නේ නැහැ. ඉතින් අපි එක්සෑම්ස් වලට බය ඇත්තටම අපි මේ එක්සෑම්ස් වලට නෙමෙයි බය එක්සෑම් එකෙන් ලැබෙන රිසල්ට් එකට තමයි අපි මේ බය දෙන්නේ. දැන් A level එක්සෑම් එකට තව මාසයක් වගේ කෙටි කාලයක් තියෙන. ඉතින් ඔයා දැන් ස්ට්‍රෙස් වෙලා බය වෙලා ඉන්නවනම් මේ එක්සෑම් එක ගැන ඔන්න ඔයා මාසෙකට කලින් මේ කියන දේ කරන්න. ඉතින් මේක A level විතරක් නෙමෙයි A level O level ඕනම එක්සෑම් එකකට ඔයගලන්ට try කරලා බලන්න පුළුවන්. ඉතින් එක්සෑම් එකට මාසයයි කිව්වම අපි හැමෝම සීරියස් වෙනවා. ඔන්න අපිට දැන් එක්සෑම් එකට තව මාසයයි තියෙන්නේ. ඔන්න ඔයා ඔක්කොම පොත් ටික ගන්නවා හැමතැනම ගොඩ ගහ ගන්නවා. කොහෙන්ද මේක පටන් ගන්නෙ? කොහෙන්ද මම මේවා ටික ආවෝ පාඩම් කරපු දේවල් ඔන්න මතක නැහැ. ඉතින් දැන් ඔයගොල්ලන්ගේ ඔළුව නිකන් යහගේ හම්මල වගේ. ඉතින් මේ වෙලාවේදී ඔයා මුලින්ම ફોකස් කරන්න ඕනේ ඔයාට තියෙන ටයිම් එක ගැන. හිතන්න ඔයාගේ බැංක් account එකේ රුපියල් 86400ක් තියෙනවා. ඉතින් ඔය 86400න් කවුරු හරි රුපියල් 2ක් හොරකම් කරනවා. ඉතින් එතකොට ඔයා අර ඉතුරු 86398ම වියදම් කරගෙන අර නැති වෙච්ච රුපියල් 2 හොයනවද? එහෙම නැත්නම් ඔයා ඒ ඉතුරු වුණු 86398 ආරක්ෂා කරගන්න විදියක්ද හිතන්නේ? ඉතින් එන ඒ වගේ තමයි දවසකට තප්පර 86400ක් තියෙනවා. ඉතින් මේක නිසා ඔයා මුලින්ම කරන්න ඕනේ කැලෙන්ඩර් එකක් අරගෙන බලන්න ඔයාට තව දවස් කීයක් ඉතුරු වෙලා තියෙනවද කියලා. ඉතින් උදාහරණයක් විදිහට මම මේ පාර 2023 A level exam එක ලියනම නම් මම කොහොමද මේක ලියාගන්නේ මේක කරන්නේ කියන එක මම උදාහරණයක් විදිහට පැහැදිලි කරන්නම්. ඉතින් මම කරන්නේ හිතන්න අද නොවැම්බර් 24 වෙනිදා කියලා. ඔන්න නොවැම්බර් 24 වෙනිදා ඉඳලා exam එක පටන් ගන්නේ ජනවාරි 4. ඉතින් ජනවාරි 3 වෙනිදා වෙනකන් 15ට 24 25 26 27 කියලා ඔන්න අද දවසේ ඉඳලා 15ට මම ලියාගෙන යනවා. රූල් දෙක විතර ඇර තමයි මේක ලියන්නේ. ඉතින් ඔයාලට මේක මොකක් හරි අහක දාන පොතක හරි නැත්නම් කොළ ටිකක් එකතු කරලා අදාගත්තු පොතක හරි මේ විදිහට ලියා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි එක්සෑම් එකකදී බය හිතෙන්නේ එක්සෑම් එකකට කලින් අපි බය වෙන්නේ අපිට මේක මේ අන්තිම දවසට කලින් මේක කරගන්න පුළුවන් වේද කියන සැකය නිසා තමයි ඇත්තටම අපිට බය හිතෙන්නේ. ඉතින් මෙන්න මේ බය නැති කරගන්න මේකට තමයි මම මෙන්න මේ විදිහට මේක ලියා ගන්නේ. හරි දැන් අපි ඔක්කොම දින ටික 15ට ලියා ගත්තා. ඊළඟට ඔයා කරන්න ඕනේ විනාඩි කිහිපයක් අරගෙන හොඳට කල්පනා කරන්න ඔයාට විශේෂයෙන් කරන්න තියෙන වැඩ. ඒ කියමු මොන හරි පේපර්ස් බලන්න තියෙනවා නම් ඔයාට මොන හරි පේපර් වල වැරදිච්ච ඒවා ඔයා එකතු කරගෙන ඉන්නවා නම් ඔන්න ඒවා බලන්න වගේ. ඊට අමතරව ඔයාගේ සබ්ජෙක්ට් තුනම ආපහු මුල ඉඳන් බලන්න ඕනේ. ඉතින් ඔන්න ඔය කියන වැඩ ටික අර ලියාගත්තු දින ටික අතරේ බෙදා ගන්න. ඉතින් ඔයා A level කරන කෙනෙක් නම් ඔන්න ඔයාගේ සබ්ජෙක්ට් තුනේ තියෙන ඔක්කොම පාඩම් ටික මේ මාසයේ ඇතුළත ආපහු බලන්න. ඔයා දැන් දින ටික අතරේ බෙදා ගන්නවනේ. ඉතින් මේ බෙදා ගන්නකොට අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ හිතන්න ඔයාට සබ්ජෙක්ට් දෙකක් A level exam time table එකේ තියෙන එක ගාව අනිත් සබ්ජෙක්ට් එකට දවස් 10ක් විතර ගැප් එකක් තියෙනවනම් ඔන්න ඒ සබ්ජෙක්ට් එකේ ඒ ගැප් එකේ බලන්න පුළුවන් නේ වැඩිපුර ඔයාට බලන්න පුළුවන් නේ. එතකොට ඔයා මේ මාසය ඇතුළත ඒකට ලොකු ඉඩක් දෙන්න යන්න ඕනේ නැහැ. ඔයා ටයිම් එක බෙදා ගන්නකොට අන්න ඒක ඔළුවේ තියාගෙන අනිත් සබ්ජෙක්ට් එකට ඒකේ ළඟ තියෙන සබ්ජෙක්ට් එකට වැඩි කාලයක් වෙන් කරලා ඔන්න බලන්න ගන්න. ඉතින් මගේ එක්සෑම් ටයිම් ටේබල් එකේ මට තිබුණේ ඉකෝනොමි ලොජිකුයි එක ගාව ජියෝග්‍රැෆි වලට දවස් 15ක විතර ගැප් එකක් තිබුණා. ඉතින් එතකොට මම මේ මාසික ප්ලෑන් එක හදා ගන්නකොට මුලින්ම බැලුවේ ජියෝග්‍රැෆි. මොකද මට අර ඒක මුලින්ම මම බලලා ඔන්න එතනදිත් මම මුලින්ම බලුවේ ජියෝග්‍රැෆි වගේම ඊට කලින් මට වැඩි පාඩම් කරන්න හම්බුනේ නැති පාඩම්. ඒ කිව්ව අපි අන්තිම සිලබස් එකේ අන්තිම පාඩම් අපිට වැඩි කාලයක් පාඩම් කරන්න හම්බ වෙන්නේ නැහැනේ. ඉතින් ඔන්න ඔය වගේ කොටස් ටිකක් දවස් 4ක් 5ක් වගේ කාලෙක බලලා ඒක අයින් කරා.
මොකද මට අර දවස් 15ක විතර ගැප් එක ඇතුලේ හරිම නිදහසේ අර කියන දෙක ඉවර කරලා අර සබ්ජෙක්ට් එක ඉවර කරලා මේක බලන්න පුළුවන් කාලය තියෙනවනේ. ඔන්න ඔයා ඊට පස්සේ වාගේ ඉතුරු ටික අනිත් සබ්ජෙක්ට් දෙක අතරේ බෙදා ගන්න. ඉතින් ඔයාටත් මෙන්න මේ වගේ ගැප් එකක් තියෙනවා නම් ඔන්න ඔය ගැප් එක ගැනත් පොඩක් අවධානය යොමු කරලා මේ මාසෙට හදන ප්ලෑන් එක හදා ගන්න. ඉතින් මෙතනදී අපි දැන් නොවැම්බර් 24 පටන් ගත්තා නම් ඔන්න දෙසැම්බර් 24 මාසෙ ප්ලෑන් එක ඉවරයි. ඊට පස්සේ අන්තිම සතිය. ඉතින් ඒ අන්තිම සතිය වෙනම තියාගන්න. ඒකෙදි මොකද කරන්න කියලා මම ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. දැන් ඔයා හැම විෂයකම හැම පාඩමක්ම මේ මාසේ ප්ලෑන් එකට ඇඩ් කරගෙන තියෙනවා. ඉතින් ඔයා මෙතනදී හැම විෂයකම හැම පාඩමකම බේසික් රීඩ් එකක් කරන්න ඕනේ. ඒකෙම මූලික වශයෙන් අටුමතර මේක කියවගෙන හරි යන්න ඕනේ. මොකද ගොඩක් වෙලාවට අපිට අර එක්සෑම් එකට යන්න කලින් බයක් හිතෙන්නේ මම මේකේ මුකුත්ම දන්නේ නැහැනේ කියන එක. ඉතින් දැන් ඔයා මේ විදිහට බේසික් රීඩ් එකක් කරගෙන හරි තිබුණම මම මුකුත්ම දන්නේ නැහැනේ කියන බය ඔයාගේ හිතින් අයින් වෙනවා. ඉතින් ඔයාට එතකොට විශ්වාසයක් ඇති වෙනවා මේ පාඩමේ මොනවද තියෙන්නේ කියලා ඔයා දන්නවනේ. මොකද ඔයා බේසික් රීඩ් එකක් මාසෙකට කලින් හරි කරලා තියෙනවා. ඉතින් ඔයා මේ විදිහට හැම පාඩමකම බේසික් රීඩ් එකක් කරාම ඔයාට ඔයා ගැන විශ්වාසයක් ගොඩනගෙනවා වගේම ඔයාට මේ පාඩම තව ටිකක් අභ්‍යන්තරයට කියවගෙන යන්නත් අනිවාර්යයෙන්ම මොටිවේෂන් එකක් වෙනවා. ඉතින් ඔයා මෙතනදී මතක තියාගන්න ඕනේ දේ තමයි ඔයා මෙතනදී බේසික් රීඩ් එකක් විතරයි කරන්න ඕනේ. විශේෂයෙන්ම අමතර දේවල් හොය ඒ දේවල් පස්සේ යන්න තව ටියුට් හොයන්න තව මේකට ටියුට් එකක් හොයාගන්න ඕනේ වගේ අර අමතර දේවල් හොයන්න යන්න එපා. ඔයා ගාව තියෙන්නේ මොනවද? ඒ තියෙන දේ උපරිමයටම ඒ තියෙන දේ යූස් කරලා මේක කරන්න බලන්න. ඔයාට තව ටිකක් කාලය තියෙනවා නම් ඔන්න ඔයාට තව ටිකක් ඉස්සරහට එක පියවරක් තියන්න පුළුවන්. හරි. ඔයා දැන් ලස්සනට ඔයාට කරන්න තියෙන වැඩ ටික මේ මාසය ඇතුළත බෙදාගෙන පිළිවෙලට ඔන්න හදාගෙනයි තියෙන්නේ. දැන් ඔයාට තියෙන්නේ දවසින් දවස ඒ අදාළ දිනේට අදාළ දේ කම්ප්ලීට් කර ඒක කප ඉස්සරහට යන්න. ඉතින් දැන් ඔයා මොන දෙයකටවත් කලබල වෙන්න ඕනේ නැහැ. ඔයා ගානට මේ මාසය ඇතුළත මම මොකද කරන්න කියලා ගානට ඔයාගේ වැඩ ටික ඔක්කොම බෙදාගෙන තියෙන්නේ. ඉතින් ඔයාට තියෙන දවසින් දවස මේක කම්ප්ලීට් කරගෙන ඉස්සරහට යන්න. ඔයා මේ විදිහට එක දවසින් එක දවස කප ඉස්සරහට යනකොට ඔයාට ඔයාගෙනම ලොකු විශ්වාසයක් එනවා වගේම හොඳ මොටිවේෂන් එකක් වෙනවා මේ ඉතුරු දවස් ටික කම්ප්ලීට් කරන්න. ඉතින් ඔන්න ඔයාගේ ඔළුව අර තෝන්තුවාවෙන් වගේ මට මේක කරගන්න පුළුවන් වේද? තව මේ වැඩෙත් තියෙනවා කිය ඔන්න ඔයාගේ වැඩ ඔළුව ඇතුළේ වැඩ එක එක මතුවෙන්නේ නැහැ. ඔයා ගානට බෙදාගෙන තියෙන නිසා ඔයා ඒ දවස්වලට ගානට ඒ ටික කම්ප්ලීට් කරගෙන ගියාම ඔයාට මාසෙදි ගානට මේ ටික කම්ප්ලීට් කරගන්න පුළුවන් කියලා ඔයා දන්න නිසා ඔන්න ඔයාට කිසිම කලබලයක්වත් බය වෙනවත් ස්ට්‍රෙස් වෙනවත් ඕනේ නැහැ. ඉතින් තවත් එකක් තමයි ඔයා මේ විදිහට මාසෙට ටයිම් එක බෙදා ගන්නකොට අන්තිම දවස වගේ වැඩිපුර ෆ්‍රී දවසක් තියාගන්න. මොකද අද මිනිස්සු ඔයාට අසනීප වෙන්න පුළුවන්, ඔයාට වෙන වැඩක් වටෙන්න පුළුවන්, ඔයාට සමහර විට ඒ දවස් ඇතුළත ඒ වැඩේ කම්ප්ලීට් කරගන්න වෙලාව මදි වෙන්න පුළුවන්. ඔන්න ඒ ස්ට්‍රෙස් එකත් ඒ බයත් නැති වෙනවා. ඔයාට වැඩිපුර අන්තිමට දවසක් ඔයා ඉතුරු කරගෙන තියෙන නිසා ඔන්න මග හැලිච්ච කරගන්න බැරි වෙච්ච වැඩ ටික ඔන්න ඒ දවස් ඇතුළත කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ බෙදාගත්ත විදිහට වැඩ ටික කරගෙන ඉන්න ගමන් ඔන්න ඔයාට එකපාරට මේ වැඩ කර ඉන්නකොට හිතෙන්න පුළුවන් අයියෝ විභාගෙට මොනවා වෙයිද දන්නේ මොනවා වෙයිද දන්නේ වගේ හිතුනොත් අනිවාර්යෙන් ඔයා ඔයාගේ ඊළඟ මිනිත්තු 60 ගැන හිතන්න. මොකද ඔයා බෙදාගත්ත වැඩ ටිකක් තියෙනවා මේ දවස් ඇතුළත ඔයාට කරන්න. ඉතින් ඔයා අනිවාර්යෙන් මේක දවස් ඇතුළත මේක කම්ප්ලීට් කරන එක ඔයා කරන්න ඕන. ඔයාට ඒක විතරයි වගකීමකට තියෙන්නේ. ඉතින් ඔයා මේ දවස් ඇතුළත මේක කම්ප්ලීට් කරගෙන ගියොත් ඔයාට කිසිම ස්ට්‍රෙස් එකක් නැහැ. එහෙම නැති වුණොත් තමයි ඔයාට ස්ට්‍රෙස් වෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට කිසිම ස්ට්‍රෙස් එකක් නැහැ. ඔයා දවස් ඇතුළත ඒ ටික කම්ප්ලීට් කර ඉස්සරහට යන්න. ඉතින් අපිට ස්ට්‍රෙස් වෙන්න කිසිම හේතුවක් නැහැ. අපි හැම වැඩේම ගානට බෙදාගෙන තියෙන නිසා. How to stop worrying and start living කියන ග්‍රන්ථය ලියපු ඩේල් කානිගේ කියන රචකයා එක්තරා අවස්ථාවක කියලා තියෙනවා No action breeds doubts and fear. Action breeds confidence and courage. ඉතින් ඔය යම් කිසි දෙයක් නොකර ඉන්න තාක්කල් මේක ගැන හිත කිසිම වැඩක් නොකර ඉන්න තාක්කල් ඔයාගේ හිතේ බය සහ සැකය මතුවෙනවා. මට මේක කරගන්න පුළුවන් වේද මට පාස් වෙන්න පුළුවන් වේද කියන සැකේ සහ බය මතුවෙනවා. හැබැයි ඔයා වැඩ කරගෙන ගියොත් ඔයාට ඔයාගේ හිත ඇතුළේ විශ්වාසය වගේ මේක කරන්න පුළුවන් කියන හැඟීම වර්ධනය වෙනවා. ඒක නිසා ඔන්න ඔයාගේ හිත තල්ලු කරගෙන යන්න, ඔයාගේ හිත තල්ලු කරන්න මේක කරන්න පුළුවන් කියන තැනට. එතකොට ඔයාට මේ තියෙන බය නිකම්ම නැති වෙනවා යනවා. ඉතින් ඔන්න දැන් එක්සෑම් එකට තව සතියයි තියෙන්නේ. මේ සතිය ඇතුළත ඔයා ඔයාගේ බය නැති කරගන්න මොකක්ද කරන්න
විශ්වාස කරන්න මේ අන්තිම සතියට පුළුවන් ඔයා ඉන්නේ දුර්වල ලකුණක වුණත් ඔයාව හොඳ ලකුණකට අරගෙන යන්න. ඒක නිසා දිගටම ෆයිට් කරන්න අතාරින්න එපා. ඉතින් මේ අන්තිම සතියේ දවස් ටික ඔයාට ගැළපෙන විදිහට බෙදා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අන්තිම සතියේදී ඔයාට එක සබ්ජෙක්ට් එකක් විතරක් පාඩම් කරන්න අවස්ථාව තියෙනවා නම් එහෙම කරන්නත් පුළුවන්. නමුත් මම ඔයගොල්ලන්ට කලින් කිව්වා මට ඉකෝන් සහ ලොජික් එක ගාව තියෙන නිසා ඔන්න මට අන්තිම සතියේ ඒ දෙකම බලන්න වෙනවා. මේ විදිහට දවස් ටික පල්ලෙහාට ලියාගෙන යනකොට ඔන්න මට විභාග තියෙන 4 වෙනිදා කියලා හිතුවොත් මම 3 වෙනිදා කිසිම දෙයක් වැඩ කරන්න දාගන්නේ නැහැ. ඒක ෆ්‍රී දවසක් විදියට තියාගන්නවා. මේ සතිය ඇතුළත වැඩ කරනකොට ඔයා ඔහේ අතට අවුල හැම දෙයක්ම කරන්න යන්න එපා. ඔයා ස්මාර්ට් වෙන්න ඕනේ. ඉතින් ඔයා මෙතනදී බලන්න ඕනේ පළවෙනි කාරණේ තමයි ඔයාගේ තෝරා ගැනීම බුද්ධිමත් වෙන්න ඕනේ. ඔයා මෙතනදී පාඩම් කරන්න තෝරගන්න දේවල් හොඳට හිතලා බුද්ධිමත්ව තෝරගන්න ඕනේ. ඉතින් ඔයාගේ පාඩම් වලින් වැඩි බරක් තියෙන කොටස් ඒ වගේම තමයි අනුමාන කරලා තියෙන කොටස් ඔයාට වැරදිලා කියලා ඔයා හයිලයිට් කරගත්තු ඒරියාස් ඔන්න ඔය වගේ වැදගත් කොටස් තෝරගන්න ඔයා බුද්ධිමත් වෙන්න ඕනේ. ඉතින් මේ දේවල් තෝරගෙන මෙන්න මේ කාලය ඇතුළත ඒ දේවල් වැඩිපුර අධ්‍යයනය කරන්න ඕනේ. විශේෂයෙන්ම ප්‍රශ්න පත්‍ර, පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර අනුමාන තියෙනවා නම් ඒ දේවල් අන්න ඒ වගේ දේවල් තෝරගන්න ඔයා මේ කාලය ඇතුළත බුද්ධිමත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා මෙතනදී අනිවාර්යෙන්ම 3R ටෙක්නික් එක ෆලෝ කරන්න ඕනේ. ඉතින් 3R ටෙක්නික් එක කියලා කියන්නේ රිවයිස් රිවයිස් රිවයිස්. ඉතින් ඔයාලට මේ රිවයිස් කරන එක පේපර්ස් වලින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගා ෂෝට් නෝට් තියෙනවා නම්, මයින්ඩ් මැප් තියෙනවා නම්, එහෙම නැත්නම් ඔයාගේ නෝට් එකේ ඔයා හයිලයිට් කරගෙන තියෙනවා නම් ඔන්න ඔය විදිහට හරි මොන විදිහෙන් හරි ඔයා අනිවාර්යෙන්ම රිවයිස් කරන්න ඕනේ මේ සතිය ඇතුළත. මේ වගේ ඔයා පාඩම් කරපු දේවල් ඔයාට මතකද කියලා නැවත රිවයිස් කරලා බලද්දි ඔයාටම හොයාගන්න පුළුවන් මොන තැනද මට මතක, මොන තැනද මට අමතක, මොනවද මම ආයෙ බලන්න ඕනි කියන එක ඔයාටම දැනගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට ඔයා ගැන විශ්වාසයක් ඇති වෙනවා. මට මොනවද මතක, මට මොනවද අමතක, මම මොනවද දන්නේ කියලා ඔයාට ඔයා ගැන විශ්වාසයක් ඇති වෙනවා. එතකොට ඔයාට එක්සෑම් එක ගැන තියෙන බය මේ හරහා අනිවාර්යයෙන්ම නැති කරගන්න පුළුවන්. ඉතින් ඔයා එක්සෑම් එකට ගිහිල්ලා බලන්න එපා ඔයාට මොනවද මතක කියලා. ඔයා ඊට කලින් මේක කරන්න ඕනේ. ඉතින් ඒක කරන්න හොඳම වෙලාව තමයි මේ අන්තිම සතිය. ඔයා මේ විදිහට ඔයාගේ වැඩ ටික ප්ලෑන් කරගත්තට පස්සේ කිසිම ස්ට්‍රෙස් එකක් නැතිව ඔයාට සැහැල්ලුවෙන් එක්සෑම් එකට මුහුණ දෙන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට අරගෙන ඉන්නේ එක්සෑම් එක දවසේ උදේට වගේම එක්සෑම් හෝල් එකේදී ඔයගොල්ලෝ පැනික් වෙන්නේ නැතුව හොඳට එක්සෑම් එකට කොහොමද මුහුණ දෙන්නේ කියලා. ඉතින් ටිකටම එකතු වෙලා ඉන්න අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න.